ඉංග්‍රීසි කතා කරන්නම් ඉංග්‍රීසි වචන ඉංග්‍රීසියේ තියෙන වාක්‍යාංශ අනිවාර්යයෙන්ම දැනගත යුතුයි. එතකොට අපහසුතාවයකින් තොරව නිරායාසයෙන්ම ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව ඇති කරගන්න පුළුවන්. අලාභ ලබන රාජ්‍ය ආයතන. ලාභ ලබන රාජ්‍ය ආයතන. ගැටුම අතරතුරේ 3 දෙනෙකුට තුවාලයි. ණය ප්‍රතිව්‍යුහ ගත කළ යුතුයි. පොලිසිය විරෝධතාකරුවන් විසිරුවා හැරියා. මෙන්න මේ වාගේ දේවල් අපි ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද කියලායි අද දවසේ පාඩමෙන් සාකච්ඡා කරන්නේ. ඉතින් සුපුරුදු විදියටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා හොඳින් ශ්‍රවණය කරන්න, හොඳින් නරඹන්න. අලාභ ලබන රාජ්‍ය ආයතන. අලාභයට කියනවා අපි ලොස් කියලා. එතකොට අලාභ ලබන කියන අර්ථය ගන්න අපි පාවිච්චි කරන්නේ මෙන්න මේ ෆ්‍රේස් එක. loss making. අලාභ හදන කියන අර්ථයයි එන්නේ. නමුත් මේක අපි භාවිතා කරන්නේ අලාභ ලබන. state institutions. රාජ්‍ය ආයතන. state institutions. loss making state institutions. loss making state institutions. අලාභ ලබන රාජ්‍ය ආයතන. එතකොට ලාභ ලබන රාජ්‍ය ආයතන කියලා කියන්නේ කොහොමද? ලාභයට කියනවා අපි profit කියලා. එතකොට ලාභ උපයන profit making state institutions රාජ්‍ය ආයතන. ලාභ ලබන රාජ්‍ය ආයතන profit making state institutions. profit making state institutions. ප්‍රතිව්‍යුහගත කිරීම restructuring. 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 අලාභ ලබන රාජ්‍ය ආයතන ප්‍රතිව්‍යුහගත කළ යුතුයි. මේ දවස්වල ඇහෙන දේවල්. loss making state institutions should be restructured. loss making state institutions should be restructured. ණය ප්‍රතිව්‍යුහගත කළ යුතුයි. ණයට කියනවා අපි loans කියලා. ඒ වගේම වචනයක් තමයි debts කියලා කියන්නේ. නමුත් මෙතන b අකුර silent. b අකුර ශබ්ද කරන්නේ නැහැ. debts should be restructured. debts should be restructured. ඔහුගේ මෝටර් රථයේ යතුරු පැදියක ගැටි පලා ගියේය. his car hit a motorcycle and fled. hit ගහනවා ගැටෙනවා කියන අර්ථය ගන්න අපි hit පාවිච්චි කරනවා. flee fled පලා යනවා. මෙන්න ප්‍රධාන අවස්ථා තුන නැවතත් hit flee fled. hit and fled කියන්නේ ගැටි පලා ගියා. his car hit a motorcycle and fled. his car hit a motorcycle and fled. number 7. පොලිසිය විරෝධතාකරුවන් විසිරුවා හැරියා. The police dispersed the protesters. The police dispersed the protesters. Disperse විසිරුවා හරිනවා. The police dispersed the protesters. පොලිසිය පිරිස විසිරුවා හැරියා කියලා කිව්වොත් කොහොමද කියන්නේ? පොලිසිය පිරිස විසිරුවා හැරියා. එතකොට අපි පිරිස කියන අර්ථය ගන්න the group කියන වචනේ පාවිච්චි කරනවා. The police dispersed the group. The police dispersed the group. ගැටුම අතරතුරේ. ඔන්න ඔයාට තවත් අලුත් වචනයක්. During the melee. During the melee. එතකොට melee එකක් කියලා කියන්නේ මොකක්ද? ගැටුමක්. මුහුණට මුහුණ සිදුවන ගැටුම. ගැටුම අතරතුරේ. During the melee. මේක මෙලී කියලා නෙවෙයි කියන්නේ මෙලෙයි. ඊ සවුන්ඩ් එකක් එනවා. නමුත් ඇමරිකන් ඉංග්‍රීසි වලදී මේලී ඔන්න ඔය විදිහට උච්චාරණය කරනවා. during the melee ගැටුම අතරතුරේ පුජ්‍යලයන් 3 දෙනෙකු තුවාල ලබා ඇති බව වාර්තා වෙනවා. මෙහෙමත් නිවුස් වලට කියනවනේ. ගැටුම අතරතුරේ පුජ්‍යලයන් 3 දෙනෙකු තුවාල ලබා ඇති බව වාර්තා වෙනවා. පුජ්‍යලයන් 3 දෙනෙක් 3 individuals were reported on a passive voice. වාර්තා වුණා. were reported. වාර්තා වුණා. to have been injured. කොහොමද වාර්තා වුණේ? to have been injured. තුවාල ලබලා තියෙනවා කියලා. තුවාල ලබලා තියෙනවා කියලා.
to have been injured during the melee. During the melee. ගැටුම අතරතුර. ගැටුම අතරතුර පුජ්‍යලයන් 3 දෙනෙකු තුවාල ලබා ඇති බව වාර්තා වුණා. 3 individuals were reported to have been injured during the melee. අද දවසේ මේ ඉගෙනගත්ත සියලුම දේවල් නැවතත් මුල ඉඳන් එකපාරක් බලමු. අලාභ ලබන රාජ්‍ය ආයතන. Loss making state institutions. ලාභ ලබන රාජ්‍ය ආයතන. Profit making state institutions. ප්‍රතිව්‍යුහගත කිරීම. Restructuring. අලාභ ලබන රාජ්‍ය ආයතන ප්‍රතිව්‍යුහගත කළ යුතුයි. Loss making state institutions should be restructured. ණය ප්‍රතිව්‍යුහගත කළ යුතුයි. Loans, otherwise you can say debts. Debts should be restructured. ඔහුගේ මෝටර් රථයේ යතුරු පැදියක ගැටි පලා ගියා. His car hit a motorcycle and fled. Hit and fled. ගැටි පලා ගියා. පොලිසිය විරෝධතාකරුවන් විසිරුවා හැරියා. The police dispersed the protesters. පොලිසිය පිරිස විසිරුවා හැරියා. The police dispersed the group. ගැටුම අතරතුර. During the melee. ගැටුම අතරතුර පුජ්‍යලයන් 3 දෙනෙකු තුවාල ලබා ඇති බව වාර්තා වුණා. 3 individuals were reported to have been injured during the melee. එහෙමනම් සුපුරුදු විදියටම පාඩමෙන් ඔයා ප්‍රයෝජනයක් ලබා ගත්තා කියලා හිතනවා නම් ලයික් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඉංග්‍රීසි භාෂාවේ විධිමත්ව ඉගෙන ගන්න උනන්දුවක් දක්වන අය අතරේ මේක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. මෙන්න මේ වගේ වීඩියෝ ඔයාට අප්ලෝඩ් කරපු ගමන් දැනගන්න නම් ඔයා channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඔයාට මගේ නේවාසික පුහුණු පාඨමාලා සඳහා සම්බන්ධ වෙලා දින 21ක් වෙන්න පුළුවන්, දින 45ක් වෙන්න පුළුවන්. මේවට සම්බන්ධ වෙලා ඊටාම කෙටි කාලයක් තුල වඩාත් නිවැරදිව ව්‍යාකරණ ඉගෙන ගනිමින් ඉංග්‍රීසි භාෂාව චතුර ලෙස කතා කිරීම සඳහා ඔයාට පුහුණු වීම ලබා ගන්න පුළුවන්. විදේශගත වෙන්න බලාපොරොත්තුෙන් ඉන්න ඔයාට, රැකියාව බලාපොරොත්තුෙන් ඉන්න ඔයාට, එහෙම නැත්නම් විවිධ වෘත්තීන් වල නියැලීලා ඉන්න ඔයාට ඉතාමත්ම වටිනවා. මොකද කෙටිම කාලයක් තුල ගොඩාක් දේවල් ඉගෙන ගන්න හැකියාව ලැබෙනවා, පුහුණු වෙන්න හැකියාව ලැබෙනවා. ඒ නිසාම භාෂාව ඉගෙනගෙන හොඳ ප්‍රවීණත්වයකින් යුතුව කතා කිරීමේ හැකියාව ලැබෙනවා. එහෙම සහභාගී වෙන්නම බැරි අය සඳහා විශේෂයෙන්ම විදේශගත වෙලා දැනටමත් සේවය කරන අය ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්න පුළුවන්. ඒ වගේම පාසල් යන දුවල පුතාලටත් ඔන්ලයින් ක්ලාසස් එහෙම නැත්නම් දැනටමත් රැකියාවල නියැලීලා ඉන්න අයට මේ වගේ ෆිසිකල් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න බැරි නම් අන්න ඒ අයට ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්න පුළුවන්. ඔයාට අවශ්‍ය කරන සියලු දේ WhatsApp මගින් 071 දැන්ම යොමු කරන්න. ඒත් එක්කම ඔයාට තාමත් මගේ වීඩියෝ සියල්ලම නරඹන්න බැරි වුණා නම් ඔයාට ඉඩ පහසුවේ විවේකයේ ලැබෙන වෙලාවට අනිවාර්යයෙන්ම channel එකේ තියෙන ඒ වීඩියෝ නරඹන්නත් අමතක කරන්න එපා. හේතුව ඔයාට thumbnail එකේ පෙන්වන දේට වැඩිය ගොඩාක් ඇතුලෙන් ඉගෙන ගන්න තියෙනවා.